අද අපි මේ ඇවිල්ලා ඉන්නේ ඔටෝමැටික් කාර් වොෂ් එකකට. කලින් කවදාවත් අපිටත් මේ එක්ස්පීරියන්ස් එක හම්බ වෙලා නැහැ. පළවෙනි පාරට තමයි මේ ඔටෝමැටික් කාර් වොෂ් එකකට ඇවිල්ලා තියෙන්නේ. අපි ඉන්න ටවුන් එකේ ක්‍රූ වල ඉමෝ කාර් වොෂ් කියන තැනට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. දිග පොලිමක් තිබ්බා. හැබැයි විනාඩි 15ක් 20ක් විතර යනකොට ඔක්කොම ක්ලියර් අවුට් වෙලා දැන් මේ ටික ටික ඉස්සරහට යන ගමන් ඉන්නේ. මීට කලින් අපි කායික වොෂ් කරේ අපේ ගෙවල් ළඟ තියෙනවා මොරිසන් එක. ඒකේ තියෙනවා කාර් වොෂ් එකක්. ඒකෙත් අපි ගිහිල්ලා පේමන්ට් එක කරලා අපිම තමයි වොෂ් කරගන්න තියෙන්නේ. ඒක ගොඩක් සක්සස් නෑ. ගොඩක් කල් තියෙන්නෙත් නැහැ. මේ අපිමනේ කරගන්නේ. එතකොට මේ ටිකක් පොඩි කාලයක් විතරයි තියෙන්නේ. ඉතින් මේ ටිකක් කාර් එක ඩර්ට් වෙලත් වැඩි නිසා අපි හිතුවා මේ එක්ස්පීරියන්ස් එක ගන්න මෙතෙන්ට එන්න ඕනේ කියලා. මෙතනදී පැකේජස් 3ක් තියෙනවා. පවුම් 4කින් තමයි පටන් ගන්න බේසික් එක. ඊට පස්සේ පවුම් 7කට තියෙනවා ට්‍රිපල් ෆෝම් වොෂ් එක. අපි ගත්ත පැකේජ් එක පවුම් 12යි. ඒක අල්ෆා HD කියලා. මම දන්නේ නැහැ ඔය වෙනස මොකක්ද කියලා. මේ මෙතන අපිට ඔන්ලයින් පේමන්ට් එක කරලා එන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතන එන්ට්‍රන්ස් එකෙන් පේමන්ට් එක කරන්න පුළුවන්. ඔය හැටෙන් පේනවනේ දිගටම තියෙනවා පොලිම. මෙතෙන්ට ආවට පස්සේ මුලින්ම එක්කෙනෙක් මේ මෙතන ඉන්න එක්කෙනා මේ විදිහට මේ මුළු කාර් එකටම වෝටර් ජෙට් එකකින් වෝටර් ඉන්ජෙක්ට් කරා. ඊට පස්සේ දැන් අපි කාර් එක ඇතුළට දාන්න තමයි හදන්නේ. එක්සයිට් වෙලා ඉන්නේ බබත් එක්සයිටඩ් බබත් ඉන්නවා පිටිපස්සේ යත් එක්සයිට් වෙලා ඉන්නේ. අපි දැන් චුටි චුටි ඉස්සරහට අරගෙන මෙතන තියෙනවා ට්‍රැක් සිස්ටම් එකක්. ට්‍රැක් සිස්ටම් එක උඩ කාර් එක වීල්ස් අලයින් කරාම මේක ඔටෝමැටික් තමයි ඉස්සරහට යන විදිහට හදලා තියෙන්නේ. It's so exciting. බලන්න බබරෙන් අපි අර කැතුලින් යන්නේ හොඳේ. අයයන් ඕනේ හිත යනවානේ. සබන් මේ බලන්න පුතේ කාර් එකට සබන් විදිනවා. Wow, we all covered in soap. Hey, isn't it good? Can't see anything, huh? And see how they wash it. Wow, what is this? Baby, see? It's so exciting. මොන දැන් අපි මේක පැද්දෙන් යන්නයි යන්නේ. මේකේ තියෙනවා ජෙට් ඉන්ජෙක්ට් වෝටර් ජෙට් තියෙනවා, සෝප් ජෙට් තියෙනවා, ඊට පස්සේ බ්‍රෂස් තියෙනවා. ටිකක් දිගයි මේක. මොරිසන් එකේ තියෙන එක නම් මේ බොහොම ෂෝට් එකක් තියෙන්නේ. මේක නම් ටිකක් දිග වෙනවා. බ්‍රෂස් මැද්දෙන් දැන් යන්නේ. මෙතනදී මේ ප්‍රොසෙස් එකට කාර් එක ඇතුලේ ඉන්නකොට හරිම ඉරිටබල් වගේ හරිම සද්දෙයි. අනිත් එක තමයි මේ හොඳට වින්ඩෝස් එහෙම වහගෙන එන්න ඕනේ. එහෙම නැත්නම් කාර් එක ඇතුලත් වොෂ් වෙලා තමයි එළියට යන්නේ ඒක. ඊපස්සේ ඉස්සරහට ගියාම ඩ්‍රයි වෙන්න තමයි සිස්ටම් එක හදලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ක්ලීන් වෙලා වැක්ස් එකක් වගේ මොකක් හරි ස්ප්‍රේ කරනවා. ඒ කරලා ඊට පස්සේ තව ඉස්සරහට යනකොට ඔටෝමැටික් ඩ්‍රයි වෙනවා වෙහිකල් එක සම්පූර්ණයෙන්ම. And now they dry it, Baba. See?
මොකක්ද මේකේ වදින්න යන්නේ? වදින්න යන්නේ. Wow. Seriously? Oh my god. සාමාන්‍යයෙන් විනාඩි 5ක් 10ක් අතර කාලයක් වගේ තමයි මේ මුළු ප්‍රොසෙස් එකම වෙලා කාර් එක මෙතනින් එළියට එන්නේ. ඒ නිසා ගොඩක් ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඉක්මනට වැඩේ වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඩ්‍රයිව් වෙලා අලුත්ම කාර් එකක් වගේ තමයි මාර ෂයින් එකක් තියෙනවා ඩ්‍රයිව් වෙලා ඔක්කොම වෙලා කාර් එක එළියට ගත්තාම ඊට පස්සේ ඉස්සරහා තියෙනවා ස්පේස් එකක් ඕනනම් පාක් කරලා කැමති නම් කාර් එක ඇතුළත් සුද්ධ කරගන්න පුළුවන් වැකියුම් කරලා ඔක්කොම කරලා ඒකට වෙනම පොඩි ගාණක් charge කරනවා. ඉතින් ওই විදිහට තමයි අපේ ඔටෝමැටික් කාර් වොෂ් එකේ එක්ස්පීරියන්ස් එක.